අද අද ලෙසන් එක outside කියන එකට. outside. outside කියලා කියන්නේ පිටපැත්තේ කියන එක. හරිද? outside එකේ තව තියෙනවා. නමුත් මේ අද කතා කරන්නේ පිටපැත්ත කියන එක. පිටපැත්තේ කියන අමු ලයින් එක. ඒක පොතේ තියෙන්නේ මේ පිටපැත්තෙම තමයි. ඒක අමු ගතිය තමයි ඒක තමයි. අමු ගතියත් පිටපැත්තෙම තමයි. පිටපැත්තේ ඔව්. පිටතට කියන එක පිටත කියන එක. අමු ගතිය එහෙම්මම තියෙනවා. ඒක නං. ඒකේ අවුලක් නැහැ. ඒකේ ලොකු ගේසයක් නැහැ. අමු සීන් එක එහෙම්මම තියෙනවා පිටපැත්ත. outside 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 පිටපැත්ත. පිටපැත්තේ කියලානේ කියන්නේ. ඒක තමයි අමු පැත්තේ. අමු ලයින් එක. outside පිටපැත්තේ. right. හරි බලමු අපි ටිකක් මේ outside එකත් එක්ක දාලා මේ පිටපැත්තේ කියන එක අපි කතා කරද්දි ගොඩක් භාවිතා කරනවානේ. ගොඩාක් දුරට ගන්නවා කතා කරද්දි. අමු ලයින් එකක් තියෙන්නේ මේ බලමු ලයින් එක ගහමු මෙන්න මෙහෙම හරි outside. පිටපැත්තේ කොහේ පිටපැත්තේද? where the place? කොහෙද තැන? outside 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 the class. class එකකින් පිටපැත්තේ. outside the class. class එකකින් පිටපැත්තේ. class එකේ පිටපැත්තේ කියන්නේ. class එකෙන් පිටපැත්තේ. දෙකම එකයිනේ. class එකෙන් පිටපැත්තේ කිව්වත් එකයි class එකේ පිටපැත්තේ කිව්වත් එකයි. class එකෙන් කියන්නේ හල්ලා යන දෙකක් හොයන්න එපා. එතකොට අවුල් වෙනවා. feel එක එනවනේ. feel එක එනවා. දැනෙනවා sense එක. right. outside the room. outside the room. ගෙදරින් පිටපැත්තේ. ඊයේ රෑ හිටියේ ගෙදර මේ කාමරෙන් පිටපැත්තේ. එතකොට මේ outside එක ඕන වෙනවා මේ. outside the room. ඊයේ රෑ මං හිටියේ නේ. last night I was. ඊයේ රෑ මං හිටියේ. outside the room. කාමරෙන් එළියේ. හේතුව දන්නේ නැහැ. හේතුව දේ වැඩක් නැහැ. මේ right. outside right. outside the wall. තාප්පෙන් නැත්තම් අර බිත්තිය තියෙන මෙහෙම බඳලා තාප්පෙන් පිටපැත්තේ. තාප්පෙන් පිටපැත්තේ. අපි හිටියේ මේ තාප්පෙන් පිටපැත්තේ. අපි හිටියේ අපි වැන්නේ නැහැ අර. අපි මේ එහෙම කියන අපි හිටියේ මේ තාප්පෙන් පිටපැත්තේ කියලා කියනවා. එදා that day we were outside the wall. තාප්පෙන් පිටපැත්තේ. අපි ඇතුළට ගියේ නැහැ. නේ අපි ගියේ නැහැ. අපි එළියේ හිටියේ. ඒකට outside the wall. outside the wall. right. තව outside the gate. outside the gate. ගේට්ටුවෙන් පිටපැත්තේ. ගේට්ටුවෙන් පිටපැත්තේ. ගේට්ටුවෙන් පිට. කවුදෝ ඉන්නවා වගේ පේනවා. කවුදෝ ඉන්නවා? කවුදෝ ඉන්නවා? ගේට්ටුවෙන් පිටපැත්තේ. ගේට්ටුවෙන් පිටපැත්තේ විශාල සෙනඟක් ඉන්නවා. නේ විශාල සෙනඟක් ඉන්නවා. ගේට්ටුවෙන් පිටපැත්තේ. දැන් අර මේ මොකද්ද මේ අරගලේ දවසේ අර ජනාධිපති කාර්යාලය ජනාධිපති ලේකම් කාර්යාලයද කොහෙද නේද? ලේකම් කාර්යාලයද ජනාධිපති මන්දිරයේද දෙකම එකද? ඒකේ පිටපැත්තේ හිටියනේ. කුඩා කට්ටිය ගිහලා පිටපැත්තේ හිටියා නේද? ටීවී එකෙන් බලද්දි ළඟ පේනවා මේ outside the wall, outside the gateway right. පිටපැත්තේ හිටියා කියන්නේ මේ outside. ඔක තමයි ඔය කතා බහට එන්නේ. දැන් මේක එක්ස්පෑන්ඩ් කරලා ගමු ටිකක්. පොඩි ඩෙවලොප්මන්ට් එකක් දාමු. හරි ඩෙවලොප් වෙන්න ඕනේ. ඉම්ප්‍රූව් කරගන්න මේ ටික. right. ඔන්න දැන් අමු ලයින් එකෙන් අල්ලගෙන ආවා එහා පැත්තට. ඔන්න දැන් right. පොඩි එක්ස්පෑන්ඩ් කිරීමක් කරනවා පොඩ්ඩක් භාවිතේදී. හරි. කොහොමද එන්නේ? මම හිටියේ
පන්ති කාමරයෙන් පිටපැත්තේ. right. මම I හිටියා. was කියන්නේ හිටියා. I was outside the class room. පන්ති කාමරේ පිටපැත්තේ මම හිටියේ පන්ති කාමරේ පිටපැත්තේ. නැත්නම් මෙහෙම කියනවා මම ඉන්නේ පන්තිය ඇතුලේ. එතකොට එතකොට එළියා. ඒක තමයි outside. right. මම ඉන්නේ I am එතකොට am ඉන්නේ outside the gate. මම දැන් now I am outside the gate. දැන් මම ඉන්නේ ගේට්ටුවෙන් පිටපැත්තේ. I am. එතකොට ඔන්න මේ outside එකත් එක්කද හිටියා හිටියේ ඉන්නවා ඉන්නේ ඒවා right. අපි හිටියේ ක්ලාස් එකෙන් පිටපැත්තේ. we were mean හිටියා outside the class. පන්ති කට් කරලා we were outside the class. නේද? we were outside the class. අර සර් එකක් මතක් වෙනවා මම අර සර් කෙනෙක් කියන්නේ මේ සල්ලි දීලා නිකන් යනවා කියන ලයින් එක තමයි මේ. සල්ලි දීලා ගන්නෙ නැහැ භාණ්ඩේ සේවාව. සල්ලි දීලා භාණ්ඩයක් හෝ සේවාවක් නොගන්න දේ. සල්ලි දීලා යනවා සමහරව ක්ලාස් එකට ඇවිල්ලා ක්ලාස් P එක ගෙවලා ඉගෙන ගන්න නැහැ. පන්තියේ හිටියත් අර ෆිසිකල් බොඩි එක විතරයි තියෙන්නේ. මෙන්ටලි වෙන කොහෙද? ගත්ත දෙයක් නැහැ. අතේ ලොකු පොතක් ඇත හිතේ කිසි දෙයක් නැත යනවා යන්න. එතකොට ඒක තමයි ඒ සර් කියන්නේ. මට නම් මතක නෑ සර්ගේ. හරිතද කවුද කියලා නේද? අර ඉකෝන් කරන සර් කෙනෙක් කියන්නේ. හරි ලස්සන ලෙසන් එකක් දෙනවා යා. නොමිලේ නේ සල්ලි ගෙවලා නිකන් යනවා. right. ඊට පස්සේ තව එක බලමු. there is something outside the gate. මොනවා හරි දෙයක් තියෙනවා ගේට්ටුවේ. there is something යමක් තියනවා කියන මොනවා හරි යමුවට කියන්නේ මොනවද තියෙනවා කියලා කියන්නේ. there is කියලා කියන්නේ තියෙනවා. මොනවද තියෙනවා නැත්තම් ඉන්නවා. there is something මොනවා හරි තියෙනවා. කොහෙද? outside the gate. outside the building. නේ ගොඩනැගිල්ල එළිය පිටපැත්තේ කියන ගොඩක් කියන්නේ පිටපැත්තේ මොනවා හරි තියෙනවා. right. කවුරු හරි කෙනෙක් හිටගෙන ඉන්නවා අපි කියමු. කෙනෙක් හිටගෙන ඉන්නවා ගේට්ටුව ළඟ. මෙන්න මෙහෙම. කෙනෙක් one or someone කෙනෙක්. one is standing හිටගෙන ඉන්නවා what කෙනෙක්. one is standing හිටගෙන ඉන්නවා outside the gate. හොල්මන්ද දන්න කනත්තේ ගේට්ටුවෙන් පිටපැත්ත කවුද හිටගෙන ඉන්නවා කෙනෙක්. one is standing outside the gate. කවුරු හරි ඉන්නවා ගේට්ටුවෙන් පිටත නේ. තව right. තව එකක් මට මතක් වුණා මෙන්න මේකත් භාවිතා කරනවා. හරි. අර පොඩි ළමයි සෙල්ලම් කරද්දි go and play outside කියලා කියන්නේ. go and play
outside. Go and play outside. මේ go and play කියන්නේ යන්න සෙල්ලම් කරන්න. විධානයක් දෙන්න ඕඩර් එකක් මේ දෙකෙන්ම දෙන්න. ඕඩර් එක. විධානයක් දෙන්න. බේස් verb නේ තියෙන්නේ මූලික ක්‍රියාපද. go and go and play outside. ගිහින් සෙල්ලම් කරන්න එළියේ පිටපැත්තේ පිටපැත්තේ කියලා. ගිහින් පිටපැත්තේ සෙල්ලම් කරන්න කියලා කියනවා. go and play. ගිහින් පිටපැත්තේ සෙල්ලම් කරන්න. පොඩි ළමයිට එහෙම කියනවා go and play outside. go and play outside. ගිහින් පිටපැත්තේ සෙල්ලම් කරන්න. තව තව එකක්. මෙන්න ඉස්සරහ රැස්වීමක් තිබුණා. මේ ක්ලාස් එක ඉස්සරහ අපේ විශාල සෙනගක් හිටියා. නේ. එච්චරකට සෙනගක් හිටියා. රයිට්. ඒක ඇත්ත මට මතක් වුණා. ඒකේ තියෙන මෙහෙමයි. හදන්න. outside කියන එක මුලට ගන්නත් පුළුවන්. outside of the ground. ground එක පිටපැත්තේ. outside of the ground there is so crowd. එච්චර සෙනගක් හිටියා. එච්චරකට සෙනගක් හිටියා. එච්චර සෙනගක් හිටියේ නෑ අනිත් එක්කෙනාගේ. අනිත් එක්කෙනාගේ එච්චර සෙනගක් හිටියේ නෑ. ඒකත් දෙකම එක ළඟ තිබ්බේ. දවස් 3-4කට ඊට පස්සේ එයාත් කරා outside of the ground there is not so crowd. එයාට එච්චර සෙනගක් හිටියේ නෑ. right. එතකොට ලියමු හරි. outside of the ground. ground එකේ පිටපැත්තේ. මෙතන off කියන්නේ k කියලා එනවා. අයිතිය. එතකොට possession එක. outside of the ground. ground එකේ පිටපැත්තේ there is so crowd. සෙනග එච්චරකට සෙනග හිටියා ඉන්නවා කියලා කියනවා. එදානේ එදා. එතකොට මේක වෙනස් වෙන්න ඕනේ. verb විදියට. verb විදියට change වෙන්න ඕනේ. past එකේ හින්දා. outside of the ground there were so crowd. එච්චරකට ground එක පිටපැත්තේ සෙනග. that day එයා ආපු දවසේ අහවල් කට්ටියගේ මීටින් එක දවසේ මාර සෙනගක් හිටියේ. එච්චරකට සෙනග. ඊට පස්සේ දවස් 3කට විතර පස්සේ තිබ්බා වෙන කෙනෙකුගේ එකක්. there is එතකොට එච්චර සෙනගක් හිටියේ නෑ. not දානවා මෙතන. outside of the ground there is not so crowd. so crowd එච්චර සෙනගක් හිටියේ නෑ ඒක. ඔන්න මේ outside එකේ කතන්දරේ. අමු ලයින් එක ඕක තමයි. outside පිටපැත්තේ කියන එක තමයි තියෙන්නේ. ප්‍රැක්ටිස් කරන්න තමයි තියෙන්නේ ගොඩක්. භාවිතා කරන්න ප්‍රැක්ටිස් කරන්න. එතකොට මේක එච්චර ලොකු කේස් එකක් නෙමෙයි. so simple.